මොර්නිං හැමෝටම පොඩි භාණ්ඩයක් ගෙනාවා පෙන්නන්න කියලා අදත්. මේක මේ මං කඩේට ගිය වෙලාවේ පොඩ්ඩක් දැකලා අරන් ආවේ. මං හෙව්වා තිබුණ නෑ ගන්න ඔන්ලයින් අර මේ තිබ්බා. ඔන්ලයින් වල ඩෙලිවරි චාර්ජ් අර මේ ඇඩ් වෙනකොට මම රුපියල් 2000 2500ක් වෙලක් යනකොට ඊටත් වැඩි රුපියල් 5000ක් හරි 4000ක් හරි ඔහොම ගණන් වලටත් තිබ්බා. මං දැම්මේ නෑ. අද හાર્ඩ්වෙයාර් එකට ගියා මේ ඒකේ තිබ්බ බඩු කෑල්ල අරන් ආවා. ඉතින් පොඩ්ඩක් බලන්න ටෙස්ට් කරලා. පොටි කුඩු කනවා හැමදාම ඉවරයක් නෑ. ලෙඩත් වැඩි. මේ තියෙන බාගේ. මේක බලමු ටෙස්ට් කරලා. මේක මම පාවිච්චි කරලා නෑ මීට කලින්. බලමු පොඩ්ඩක් දාලා නේ. ආ මල්ලි ඩීලර් ගන්නවා වගේ. මේ ගැජට් එක ගෙනාවේ. ඕඩර් කරේ නෑ මේ හાર્ඩ්වෙයාර් එකට ගිහලා හાર્ඩ්වෙයාර් එක තිබ්බ මං අරන් ආවා බලන්න ටෙස්ට් කරලා බලන්න. උඹ ගියාම කීයක් වේද කියලා මේක? උඹ එදා ඔන්ලයින් කීයද දැම්මේ? 1000 කීය? ඔව් එනකොට ඉතින් ඩෙලිවරි ගාස්තුත් ඇඩ් වෙනවනේ. 600 700ක් විතර වෙනවනේ. මාත් දැක්කා 2000 ගානටත් තියෙනවා. මේකේ ගාන 1000 ගානක් තමයි. දාලා බලමු හොඳයි කියලා. අඩිය ඒ ආ පොටි කපනවා මේ බඩු ගාස්තු නේ. ඒ මේක හොඳයිද? හොඳයි නේ. පාවිච්චි කරලා බලමු තව දෙක තුනක් ගමු ඉතින් කට්ටියට. මේ ඉස්සෙල්ලා මේක දාලා කපලා බලන්න ඕන. ඩස්ට් එක යනවා කියලා මූණට. යන්නේ නැති වෙනේ. බලමු පොඩ්ඩක් පාවිච්චි කරලා. ඔක තමයි අලුත් භාණ්ඩේ පොඩ්ඩක් මේ එකපාරට දැකලා අරන් ආවේ. ඔන්ලයින් නම් ගන්න තියෙන ඇති වෙන්නේ. ආයේ අලුත් දෙයක් ඔය අර මේක හැම හાર્ඩ්වෙයාර් එකම නෑ මං හිතන්නේ ගන්න මේ. සාමාන්‍යයෙන් ශ්‍රී ලංකා හાર્ඩ්වෙයාර් වල දැක්කම ඉතින් අලුත් දෙයක් දැක්කම උස්සන් එනවා ඉතින් මොකද අපිට ලේසි දෙයක් තියෙනවා නම් අපි ටක් ගාලා ගෙනල්ලා නැත්නම් මාස්ක් ගෙනාවොත් දවස් ගානේ මාස්ක් පාවිච්චි කරන්න ඕනේ. මාස්ක් පාවිච්චි කරන්න බෑ උන් ගොඩ දවස්. එක දවසට එකයි පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේ. මේ පොඩ්ඩක් ටෙස්ට් කරලා බලමු.